නොරුහම්වේ වඩාගෙන් හොන්නවාපා මිදිමා බල්ලවා ලැබ්බී තෝය වරන් අල්ලාහිවා ජුනා මිරේ සල්සතින් දිහම කොල්න කොල මේකප් කෝ මොසමින්දි මේ කොට බෑන්දා අසමහර මියා කැනිත අංගෙන් මියා එක්කම කරණේ කෙනු එන අන්න ගොතන් ආස රොන්නනි අසදෝ දෙම්මදෝ තිදිනීදෝ මම හෙස්කස් වාබ්ස් කෝ අංකු ජෆාතම් ෆිරේ මියා උලෙන් ගියා ඩට්ටස නුවේ වෙහම ඔක පලාන එක පලද දාතු උට්ටා දුව කොස් පොඩියම කංගලා දොගෙන් හදස් පොන්නෑ මරියන් ජාබෝල මොසෙක් එක්කියා නොකරන නරේ කවස් මස් නරේ වෙන ජවාබ නුස් දේන ජවාබ දෙන් බේන නුවස් වාදකස් පෙනුනේ ඔමන් අතම් ටෙඩින් පිරුමා තිබුණුගා ටෙඩින් දෝ තිවර මොදෙන් නේ දෝ